තාක්ෂණික ලෝකයේ හඹායමේ ගමනට ටිච් යුරුප් නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාව සාදරයෙන් පිළිගන්නවා. තාක්ෂණ ලෝලින් සහ විද්‍යුත් මුදල් ලෝලින් ගැජට් වල අනාගතය දැකීමට නවතම අන්බොක්සිං ලබා ගැනීමට සහ ඔබගේ ඩිජිටල් මුදල් වොලට් එක ප්‍රගුණ කිරීමට ඔබ සූදානම්ද? එසේනම් මේ ඔබ සඳහා වන නාලිකාවයි. ඒ වගේම ලංකාවේ පළවෙනි වතාවට මගේ channel එකෙන් අහන ප්‍රශ්න වලට නිවැරදි පිළිතුරු ලබා දී වටිනා කියන තියාග දිනා ගන්න ඔයාලට පුළුවන්. ඒ ගැන විස්තර දැනගන්න මේ වීඩියෝ එක අවසාන වෙනකන් රැඳී හිටින්නකෝ. ඉතින් ඇයි ඔයා මගේ channel එකත් එක්ක එකතු වෙන්න ඕනේ? Adobe Photoshop ඇතුළු Adobe collection එකම lifetime free ගන්න විදිහත් ලොකුවට PC requirement නැති ඔයාට Canva Pro එක lifetime ගන්න විදිහත් ඒ හරහා poster designing කරලා මුදල් උපයන ආකාරයත් ඔයාගේ වැඩ පහසු කරගන්න WhatsApp bot කෙනෙක් පාවිච්චි කරන ආකාරයත් වගේ ඔයාට වැදගත් වෙන වීඩියෝස් ගොන්නක්ම මගේ channel එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාට තියෙන්නේ අපේ channel එකේ playlist එකට ගිහිල්ලා ඔයාට අවශ්‍ය වෙන category එකේ වීඩියෝස් පිළිවෙලින් එක දිගට බලාගෙන යන්න. ඒ වගේම ඔයාට ගොඩාක් වැදගත් වෙන tips and tricks බලා ගන්න පුළුවන් අපේ channel එකේ short tab එකට ගියපුවාම. ඉතින් ඔයාට දැන් තේරෙනවානේ මගේ channel එකෙන් ඔයාට බලා ගන්න හම්බෙන්නේ educational content කියලා. සෑම සතියේ සඳුදාකම සහ සිකුරාදාවකම හවස 6ට ඔයාට මගේ channel එකෙන් long form videos වගේම අනිකුත් දින සියල්ලේම සවස 4ට tips and tricks වලට අදාළ short videos බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට තියෙන ගැටලු ප්‍රශ්න සියල්ලම ඒ අදාළ වීඩියෝ එක යටින් කමෙන්ට් කරලා ඔයා ගැටලු නිරාකර ගන්නත් පුළුවන්. ඒ වගේම මගේ channel එකේ අඩුපාඩුවක් දැක්කොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මං කලින් කිව්වනේ ප්‍රශ්න වලට නිවැරදි පිළිතුරු ලබා දෙලා වටිනා තෑග්ග දිනා ගන්න පුළුවන් කියලා. ඒකට ඔයාලට කරන්න දෙන්නේ මම කියන වීඩියෝස් වල ඒ අදාළ ප්‍රශ්නෙට පිළිතුර වීඩියෝ එකේ යම් කිසි තැනක අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ වීඩියෝ එක ස්කිප් නොකර බලලා නිවැරදි පිළිතුර ඒක පහලින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න විතරයි. ඉතින් ඊට පස්සේ මම කීප දෙනෙක් තෝරාගෙන මම එයාලට ඒ අදාළ තෑගි දෙනවා. ඒ වගේම අමතක නොකර TikTok එකේ Facebook එකේ අපි follow කරලා තියාගන්න. මගේ WhatsApp Telegram group එකට එකතු වෙන්න ඕන link හැම වීඩියෝ එකේම description එකේ මම දාලා තියෙනවා. ඉතින් ඒ හරහා අපිත් එක්ක එකතු වෙන කට්ටියගෙන් හොඳ ප්‍රතිචාර අපිට ලැබෙනවා. ඉතින් හැමෝටම සුබ පතනවා. ඒ වගේම අමතක නොකර බැරි පිටක් තමයි මගේ ගෙදර කට්ටිය වගේම මගේ යාළුවන්. මට ලොකු support එකක් හම්බ වෙනවා එයාලගෙන්. ඉතින් thank you so much guys. එහෙනම් තාක්ෂණික ලෝකයෙන් හම්බ ආවට දැම්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම තව කෙනෙකුට share කරන්නත් අමතක කරන්න එපා.